Hello everyone, welcome to my channel. ඉංග්‍රීසි කතා කරනකොට ඔයාට සාමාන්‍ය ජීවිතේදී මෙන්න මේ වාගේ වාක්‍ය කියන්න වෙනව නේද? ඔයා ඇති වෙන්න කෑවද? ඔව්, මම ඇති වෙන්න කෑවා. තවත් සමහර වෙලාවට අපි කියනවා මම ඇති වෙන්න කෑවේ නෑ. ඔයා ඇති වෙන්න කන්නේ නෑනේ. ඒකනේ ඔයා ඔච්චර කෙට්ටු. මෙන්න මේ වාගේ දේවල් හරියටම ඉංග්‍රීසියෙන් කොහොමද කියන්න ඕනි කියලායි අද දවසේදී සාකච්ඡා කරන්නේ. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් ශ්‍රවණය කරන අයට මේ සියල්ලම අඩු නැතුව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඔයා ඇති වෙන්න කෑවද? ඔයා කෑවද කියලා අපි අහන්නේ did you eat? අපි දැන් කරන්න ඕනේ enough කියන වචනය අන්නේ ක්‍රියාපදයෙන් පසුව eat කියන ප්‍රධාන ක්‍රියාවෙන් පසුව භාවිත කිරීම. අපිට මේක emphasize කරලා කියන්නත් හැකියාවක් තියෙනවා. ඒ කොහොමද? eat කියන ක්‍රියාපදය නිර්මාණය වෙලා තියෙන ආකාරය. ඒ කියන්නේ did කියන උපකාරක ක්‍රියාවයි eat කියන වර්තමාන ක්‍රියාවයි එකතු වීමෙන් තමයි eat කියන එක නිර්මාණය වෙන්නේ. නැවතත් කියන්නම් eat කියන වර්තමාන ක්‍රියාවට did කියන උපකාරක ක්‍රියාව එකතු වීමෙන් තමයි ate නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ නිර්මාණය වූ ආකාරය අපි සඳහන් කළොත් අපි මේ අදාළ ක්‍රියාව අවධාරණය කරනවා වෙනවා. ate කියන වචනේ ඉවත් කරලා did eat අපි භාවිතා කරනවා. කොහොමද? Yes, I did eat. Yes, I did eat enough. ඔව්, මං ඇති වෙන්න කෑවා. අන්න අවධාරණය කිරීමක් කරන්න අපිට හිම යොදා ගන්නත් පුළුවන්. Did you drink enough? ඔයා ඇති වෙන්න බිව්වද? Yes, I drank enough. Or else you can say I did drink enough. ඔව්, මං ඇති වෙන්න බිව්වා. Did you rest enough? ඔයා ඇති වෙන්න විවේක ගත්තද? Yes, I rested enough. ඇත්තටම මේ rested කියන වචනේ අතීත කාලයේදී වඩාත් නිවැරදි වෙන්නේ rested කියලා උච්චාරණය කරනකොට. Yes, I rested enough. අපිට ක්‍රියාව අවධාරණය කරලා පෙන්වන්න ඕන නම් කොහොමද කියන්න ඕනේ? I did rest enough. Yes, I did rest enough. Did you sleep enough? ඔයා ඇති වෙන්න නිදාගත්තද? Yes, I slept enough. ඔන්න අපිට දැන් ක්‍රියාව අවධාරණය කරන්න ඕනේ. එතකොට අපි කොහොමද කියන්නේ? Yes, I did sleep enough. ඔයා ඇති වෙන්න කනවද? Do you eat enough? ඔන්න දැන් වර්තමාන කාලයෙන් ප්‍රශ්නයක් අහනවා. ඔයා ඇති වෙන්න කනවද? Do you eat enough? ඔයාගේ පුරුද්දක් විදිහට ඔයා ඇති වෙන්න කනවද? Do you eat enough? Yes, I do eat enough. අන්න මම කෙලින්ම ක්‍රියාව අවධාරණය කරලා තියෙනවා. ඔව්, මම ඇති වෙන්න කනවා. Yes, I do eat enough. You don't eat enough. ඔයා ඇති වෙන්න කන්නේ නැහැ. එතකොට අනිත් එක්කෙනා උත්තර දෙනවා No, I do eat enough. No, I do eat. නෑ මං ඇති වෙන්න කනවා. You don't eat enough. That's why you are so weak in health. You don't eat enough. That's why you are so weak in health. ඔයා ඇති වෙන්න කන්නේ නෑ. අන්න ඒ නිසායි ඔයා ඔච්චර weak කියන්නේ දුර්වල. In health, සෞඛ්‍යයෙන්. මේ කියන්නේ එතකොට මොකක්ද? ඔයා ඇති වෙන්න කන්නේ නෑ. අන්න ඒ නිසායි ඔයා ඔච්චර සෞඛ්‍යයෙන් පිරිහිලා තියෙන්නේ, දුර්වල වෙලා තියෙන්නේ. ඔන්න තව කෙනෙක් මෙහෙම කියනවා. I didn't eat enough. I didn't eat enough. මං ඇති වෙන්න කෑවේ නෑ. I didn't eat කිව්වොත් මම කෑවේ නෑ. අන්න enough කියන පදේ දාපුවම බලන්නකෝ ඒකේ අර්ථය. I didn't eat enough. මං ඇති වෙන්න කෑවේ නෑ. That's why I'm still hungry. That's why I'm still hungry. අන්න ඒකයි මට තාමත් බඩගිනි. මම ඇති වෙන්න කෑවේ නෑ. අන්න ඒ නිසායි මට තාමත් බඩගිනි. I didn't eat enough. That's why I'm still hungry. දැන් බලන්න එක වාක්‍යයක් අරගෙන අපි four forms නිර්මාණය කරලා බලමු. කොයිතරම් ප්‍රායෝගිකව මේක වැදගත්ද කියලා. You ate enough. ඔයා ඇති වෙන්න කෑවා. You didn't eat enough. ඔයා ඇති වෙන්න කෑවේ නෑ. Did you eat enough? ඔයා ඇති වෙන්න කෑවද? Didn't you eat enough? ඔයා ඇති වෙන්න කෑවේ නැද්ද? තව පාරක් බලමුද? You ate enough. ඔයා ඇති වෙන්න කෑවා. You didn't eat enough. ඔයා ඇති වෙන්න කෑවේ නෑ. Did you eat enough? ඔයා ඇති වෙන්න කෑවද? පුතා, did you eat enough? පුතා ඔයා ඇති වෙන්න කෑවද? Didn't you eat enough? ඔයා ඇති වෙන්න කෑවේ නැද්ද?
You eat enough. ඔයා ඇති වෙන්න කනවා. Present simple. You eat enough. ඔයා ඇති වෙන්න කනවා. You don't eat enough. ඔයා ඇති වෙන්න කන්නේ නැහැ. ඔයා ඇති වෙන්න කනවද කියලා අහන්නේ කොහොමද එතකොට? Do you eat enough? Do you eat enough? ඔයා ඇති වෙන්න කන්නේ නැද්ද? Don't you eat enough? Don't you eat enough? ඉතින් මෙන්න මේ ආකාරයට enough කියන වචනය ක්‍රියාපද සමග ඔයාට භාවිතා කරන්න පුළුවන් ඇති වෙන්න ප්‍රමාණවත් වෙන්න කියන අර්ථය ලබා ගැනීම සඳහා. බොහොම කෙටියෙන් කිව්වොත් eat enough ඇති වෙන්න කන්න, ඇති වෙන්න කනවා, ඇති වෙන්න කන්න, ওই දෙකටම අපි කොහොමද කියන්නේ? eat enough. ඇති වෙන්න බොන්න, drink enough. ඇති වෙන්න සෙල්ලම් කරන්න, play enough. ඇති වෙන්න නිදා ගන්න, sleep enough. ඇති වෙන්න විනෝද වෙන්න, enjoy enough. එහෙමනම් මේ සියල්ල ප්‍රමාණවත් තරම් පුහුණු වෙන්න, practice enough. So that is what I have to say at the end of the program. මෙන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා රුපියල් 2000යි පන්ති ගාස්තුවේ. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටිය අයට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්න. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.